අපි හොබි එකක් ගැන කතා කරමු. ඔබේ විනෝදාංශය මතු දිනක ඔබට මේ මහා පරිමාණ ව්‍යාපාරයක් බවට පත් කරගත හැකි වේවි. පළමුවෙන් පටන් ගන්න හොබි එකක් ලෙස පටන් ගන්න. ඉතින් අපි අද කතා කරන්නේ මොකද්ද මේ රෙදි පින්තාරු, fabric painting සහ screen printing අතර වෙනස මොකද්ද කියලා. මොකටද මේ දෙකක් ඉගෙන ගන්න කියලා. මම මේ දෙකටම පොත් ලියලා තියෙනවා. ඔබට ඔන්ලයින් රෙදි පින්තාරු ක්ලාස් එකක් නම් ඔන්ලයින් කරගන්න පුළුවනි. ඒත් එක්කම අපි නොමිලේ වීඩියෝස් එහෙමත් අප්ලෝඩ් කරනවා දිගින් දිගටම. ඉතින් මේ ස්ක්‍රීන් ප්‍රින්ටින් නම් මට ඔබට ඔන්ලයින් ක්ලාස් එකක් කරන්න බෑ. මම ඒ බිස්නස් එක පවත්වාගෙන ගිය ගොඩනැගිල්ල සේල් කරනකොට ඒ තිබුණු බඩු බාහිර ආදිය සියල්ලම අදාළ බඩු බාහිර ආදිය සියල්ලම මම අලෙවි කරා වෙනත් මෙම පන්තිම කරන සර් කෙනෙකුට. ඉතින් ඇත්තටම මගේ ළඟ ඒ බඩු නැහැ. මට රෙදි පින්තාරු ක්ලාස් එකක් කරන්න පුළුවනේ. නමුත් ඔබට මේ ස්ක්‍රීන් ප්‍රින්ටින් ගැන දැනගන්න අවශ්‍ය නම් අපගේ plants ලංකා පේදුරු හේවා. plants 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 ලංකා පේදුරු හේවා කියන channel එකේ මම වීඩියෝස් දෙකක් 1 2 කියලා දෙකක් අප්ලෝඩ් කරලා ඇති. ඒකේ ඇත්තටම මේ මම දන්නා වූ සියලුම කරුණු ඒක කියලා ඇති. ඔබට මේ වීඩියෝස් දෙක හදාරන්න පුළුවන්. ඒකෙත් මේ ප්‍රැක්ටිකල් නම් මොනවත් නැහැ. ඒක නිසා ඔබ ඒක බලලා උරණ වෙන්න එපා. ඒකේ ඇත්ත දැනුම පමණයි, තියරි එක පමණයි. ප්‍රැක්ටිකල් නම් කරලා පෙන්නන්නේ නැහැ. එතන මොකද මට ඒ අවශ්‍ය කරන බඩු නැහැ. මේ ලොක්ඩවුන් එකේ මට මේ තීන්ත ගෙන යන්නත් බෑ. ගෙනල්ලා වැඩකුත් නැහැ. මොකද මම මේ බිස්නස් එක නතර කරපු නිසා ඒවා ටිකක් ඊට පස්සේ නාස්ති වෙනවනේ. ඉතින් ඔබට රෙදි පින්තාරු ක්ලාස් එකක් නම් කරන්න පුළුවනි. මොනවටද මේ මොකද්ද මේ දෙකේ වෙනස? අපි හිතමු ඔබ කොට්ටුර මහන කෙනෙක්. බිස්නස් එකක් විදිහට කොට්ටුර මහන කෙනෙක්. ඔබට කොට්ටුර 12ක ඕඩර් එකක් ලැබෙනවා. ඔබට පුළුවනි ඒක මම ඔබට කියලා දෙන්න ස්ටෙන්සිල් ක්‍රමය කියලා පහසු ක්‍රම සරල ක්‍රමයක් තියෙනවා. ඒක හරහා ඔබට ඒ කොට්ටුර 12 මේ ඇඳගෙන පාට කරන්න, කලර් කරන්න ගැටලුවක් නැහැ. ඉතින් නමුත් අපිට හිතමු ඔබට එකම මෝස්තරයේ හෝ මේ කිහිපයක කොට්ටුර ඕඩර් එකක් ඔබට දිගින් දිගට ඔබට ඕඩර්ස් එනවා 100 200 ඔබ සපයන්න ඕන. එතෙන්දී ඔබට රෙදි පින්තාරු වලින් මහලා පිරිමහන්න බෑ. මොකද එකකට යන කාලය අධිකයි. ඔබට පුළුවන් ස්ක්‍රීන් ප්‍රින්ටින් හරහා රාමුවක් සාදාගෙන ඒකදී අඩු කාලයකදී ඒ 100ම ගහන්න හරිම අඩු කාලයක් යන්නේ. 100 වුණත් එක දිගට ගහගෙන ප්‍රින්ට් කරගෙන යන්න පුළුවන්. හරි. එතකොට හරිම අඩු කාලයක් යන්නේ. නමුත් අමතර මුදලක් ඔබ මේ බඩු බාහිර ආදී සඳහා යට කළ යුතුයි. නමුත් ඔබ එකවරයි ඒ සඳහා යට කළ යුත්තේ. ඔබ මේ සාධන ෆ්‍රේම් එක ඔබට ඒක ක්ලීන් කරලා සෝදලා මේ වොෂ් කරලා ඔබට ඒක නැවත භාවිතයට ගන්න පුළුවන්. ඒ නිසා පළමුවෙන් ඔබ යට කරන මුදල පමණයි. නමුත් රුපියල් 10-15000ක මුදලක් ඔබ ආරම්භයේදී යට කළ යුතුයි. රෙදි පින්තාරු කලාවේදී එපමණ මුදලක් යන්නේ නැහැ. ඔබට තීන්ත බෝතල් දෙක තුනක් ගත්තත් පින්සලක් ගත්තත් මේ දේ කරගන්න පුළුවනි. අන්න ඒකයි වෙනස ඔබ තේරුම් ගන්න ඇති. ඒ කියන්නේ අඩු ප්‍රමාණයක් සඳහා රෙදි පින්තාරු සුදුසුයි. උවත් විශාල ඕඩර් එකක් ඔබට ආවොත් අනිවාර්යෙන් ඔබ ප්‍රින්ටින් හරි එම්බ්‍රොයිඩරි හරි කරන්න ඕන. ඔබට එම්බ්‍රොයිඩරි කරන්න ඔබට නිවසේ මැෂින් නැතිනම් ඒ සඳහාත් අපි ඔබට දිගින් දිගටම උපදෙස් දෙනවා. ඒ කරගන්නේ කොහොමද කියලා. ඉතින් කොට්ටුරු විතරක් නෙවෙයි ඔබට ලදරු ඇඳුම්, ළමා ඇඳුම්, ටේබල් ක්ලොත්ස්, බෙඩ් ෂීට්ස් අන්න ඒ දේවල් වලටත් මේ රෙදි පින්තාරු කලාව සහ ප්‍රින්ටින් වෙනම යොදා ගන්න පුළුවන්. ඉතින් මේ ඒ දෙකේ වෙනස ඔබ තේරුම් ගත්තා. ඒ කියන්නේ තමන්ගේ හොබි එකක් විදිහට නම් අනිවාර්යයෙන්ම රෙදි පින්තාරු තමයි ඔබ ඉගෙන ගත යුත්තේ. බිස්නස් එකක් කරන කෙනෙක් සහ එම බිස්නස් එක දිගටම පවත්වාගෙන යනවා නම් තමයි රුපියල් 10-15000ක් වියදම් කළේ බිස්නස් එක ආරම්භ කරන්න ඕන. මොකද එම මුදල ඔබට අනිවාර්යෙන් යට කරන්න වෙනවා. ඉතින් ඒක මේ හෝම් බිස්නස් එකක් විදිහට කරගෙන යන්න පුළුවනේ. ඉතින් ඔබට ඕන නම් තව ඒට අමතරව විසිටින් කාඩ්ස් ඒ වගේ දේවලුත් ඔබට වෙඩින් කාඩ්ස් ඒ වගේ දේවලුත් කරන්න පුළුවනි. මොකද ස්ක්‍රීන් ප්‍රින්ටින් කියන්නේ ඕනෑම මත පිටක් මත මුද්‍රණය කළ හැකි ක්‍රමයක්. හරිම සරලයි, හරිම විනෝදාත්මකයි දේ. ඔබ බලන්නකො මගේ වීඩියෝස් දෙක ප්ලාන්ට්ස් ලංකා පේතුරු හේවා අන්නේ channel එකේ ඇති එක අපේ channel එක. ඉතින් මේ ඒකේ තියෙන නිසා මම මේක නැවත කරන්නේ නැහැ ගැන. ඔබට හැබැයි මොන හරි ගැටලුවක් තියෙනවා නම් අපෙන් අහගන්න පුළුවනි. ඒකට මම ඔබේ මුදල් අය කරන්නේ නැහැ ප්‍රින්ටින් ගැන. ස්ක්‍රීන් ප්‍රින්ටින් ගැන ඔබ අහනවට මම මුදල් අය කරන්නේ නැහැ. නමුත් ඔබ අනිවාර්යෙන් අපි ළඟ ලියාපදිංචි උන කෙනෙක් විය යුතුයි.
ලියාපදිංචි SMS මගින් කරන්න පුළුවන්. ලියාපදිංචි ගාස්තු රුපියල් 1000ක් වෙනවා. මේ සියලුම පාඨමාලා සඳහා එකවර ඔබ රෙජිස්ටර් වෙන්න ඕන. ඒ රෙජිස්ටර් වුණාට පස්සේ තමයි මම ඔබට WhatsApp නම්බර් එකක් දෙන්නේ. මොකද මේ ෆෝන් එක SMS only ආන්සර් කරන්නේ නැහැ මම. ආන්සර් කරන්න රෙජිස්ටර් වුණ අයට පමණයි. ඉතින් ඔබ කල්පනා කරලා බලන්න. ඔබ මහාන ඇඳුමට මෙන්න මේ ක්‍රම දෙකකින් එකක් යොදාගත්තා නම් ඔබට බිස්නස් එකක් දිගටම කරගෙන යන්න පුළුවනි. ඉතින් එහෙමනම් ඔබට සුබ අනාගතයක්.